අද අපි කතා කරන්නේ භාෂාවේ වෙනස් පැත්තක් ගැන. මම ඔයාලට ක්ලාස් එකේදී කිව්ව විදිහට පන්තියේදී කිව්ව විදිහට දැන් භාෂාවක් කියලා කියන්නේ විෂයක් නෙමෙයි. මේක ලැන්ග්වේජ් එකක්. එතකොට භාෂාවකට ආවේනික ලක්ෂණයක් තමයි භාෂාවක් හැදිලා තියෙන්නේ වචන සමූහයකින්. ව්‍යාකරණයේ තරම්ම භාෂාවක වැදගත් භාෂාව තුළ තියෙන වචන. ඒ නිසා දැන් O level exam එක ලියන ඔයාලට විශේෂී වීඩියෝ ක්ලිප් එකක් තමයි සුවිශේෂී වන O level ශිෂ්‍යයෙකුට පමණක් සුවිශේෂී වන වීඩියෝවක් තමයි මේ ඔයාලට හම්බෙන්නේ. එතකොට මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ දැන් අපි දන්නවා භාෂාවක ඉස්සෙල්ලම හොයාගන්නේ අකුරු. we call it alphabet. අකුරු වලට අකුරු අමුණලා භාෂාව පාවිච්චි කරන පිරිස හදනවා වචන. එතකොට දැන් මේ කියන වචන ටික භාෂාවෙන් අයින් කරොත් වචන නැති වුණොත් මට කිසිවක් කරන්න බෑ. දැන් මම මූලිකව මේක ගෙනියනවා O level exam එක පැත්තට. මොකද මේක O level ශිෂ්‍යයෙකුට අමතන වීඩියෝ එකක්. not for others අනිත්යට නෙමෙයි. O level exam එකේ first or second paper කියන ප්‍රශ්න පත්‍ර දෙකේ ඔයාට ප්‍රශ්න 8කට වැඩි ප්‍රමාණයක් ඍජු උත්තරයක් ගොඩනගා ගන්න ඔයාට හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා උත්තරය ලියන්න ඕනි. ඔයා උත්තරය ගොඩනගා ගන්න ඕනි. එතනදී ඒ උත්තරයට අදාළ වචන ලිමිට් වර්ඩ් ලිමිට් එකක් ඔයාට දෙනවා. උදාහරණයක් විදිහට as example 16 වෙනි ප්‍රශ්නේ වචන 200ක් ලියන්න ඕනි ඔයා. 8 වෙනි ප්‍රශ්නේ ලියුම ප්‍රස්තාරය කියලා ගත්තාම වචන 100 හෝ 150කට එක ලං වෙනවා. 8 වෙනි ප්‍රශ්නේ පේපර් එකේ ගත්තොත් එම අපි මිනි එසේ කෙටි රචනාව. ඒක වචන 50කට 60කට ලං වෙනවා. දැන් මේ නිසා O level ශිෂ්‍යයෙකුට තිබිය යුතුයි අවම වශයෙන් ප්‍රශ්න පත්‍රයේ දීලා තියෙන වචන ටික එකතු කරා වචන 800කට ආසන්නව ඔයාලට ලියන්න සිද්ධ වෙනවා. ඒ නිසා ඔයා ගාව හොඳ වචන සෙට් එකක් තිබී යුතුයි. You should have a good vocabulary. හැබැයි මේ වචන සෙට් එක ඇතුළේ කියන්නේ යමක් තියෙනවා. අපි දන්නවා දැන් මේ වචන සෙට් එක විභාග වචන විය යුතුයිනේ. මේ වචන එක්සෑම් එකට අදාළ වචන වෙන්න ඕනේ. එක්සෑම් එකට යොදන්න බැරි භාෂාවක තියෙන වෙනත් වචන ඔයා ගාව මේ වෙලාවේ තිබුණා කියලා මේ වෙලාව ඔයාට ඒක වැදගත් නැහැ. I mean for your exam මම අදහස් කරන්නේ විභාගෙට. ඔයාගේ එක්සෑම් එකට ඕන වෙන්නේ විභාගෙට යූස් කරන්න පුළුවන් වචන. ඔයාට ඒක විභාගයේ කොහේ හරි තැනකට අදාළ වෙන්න ඕනේ. ඒකෙන් ඔයා එක්සෑම් එකට ලියන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ නිසා මේ පොත මේ ලියවෙන්නේ අන්නේ අරමුණේ. මේ පොත ලියවෙන්නේ O level exam එකට අවශ්‍ය වචන සමූහයක් එකතු කරමින්. This is not a normal dictionary. මේක සාමාන්‍ය dictionary එකක් නැත්නම් ශබ්දකෝෂයක් නෙමෙයි. මේකේ තියෙන වචන වෙන වෙනම විභාග එක් එක් මාතෘකා තුනට. as the example first page පළවෙනි page එක. ඒකේ අපි කතා කරනවා මේ trip කියන සංකල්පය. exam එකේදී ගොඩක් වෙලාවට ඔය trip සම්බන්ධයෙන් එනවා ගොඩක් දේවල්. අනේ trip කියන සම්බන්ධයෙන් කතා කරනවා පළවෙනි පිටු කීපය. ඊළඟට අපි එනවා මේ O level exam එකේ වැඩිපුර ටච් කරන පැත්තක් තමයි මේ පාරිසරික පැත්ත. environment. පරිසරයේ ගැන පරිසරය ආශ්‍රිත ඔබට එක් එක් ශ්‍රේෂ්ඨ ඔස්සේ සමහර වෙලාවට ඩයලොග් එක ඇතුලේ සමහර වෙලාවට ස්පීච් එක ඇතුලේ මාතෘකා විදියට සමහර වෙලාවට ස්ටෝරි එක ඇතුලේ යාට ඕන වෙන වචන. ඒ නිසා ඊට පස්සේ යනවා අපි මේ පැත්තට. අන්න ඒ විදිහට මේ පොතේ වචන වෙන් වෙලා තියෙනවා. ඊළඟ කාරණේ ඔයා දන්නවා O level exam එකේ ඉතින් මේක භාෂාවක් හින්දා පුතා. මේක ලැන්ග්වේජ් එකක්. ඒතකොට භාෂාවක් හින්දා මේකේ ලියන ප්‍රශ්නවල ඔයාට L කියන සංඝටකයට ලකුණු දෙනවා. L mean language. L කියන්නේ language භාෂා විලාසය. හරියට සිංහල භාෂාවේ වගේ. ඒකෙත් මම දන්න විදිහට මේ භාෂා විලාසයට ලකුණු හම්බෙනවා වෙනම. එතකොට භාෂා විලාසයක් ලස්සන සහ ගැඹුරු වෙන්නේ ඒ වචනවල තියෙන ලස්සන සහ ගැඹුරු නිසා. ඒ නිසා අපිට ඕන වෙනවා වැඩි ලකුණු ප්‍රමාණයක් ගන්න ලස්සන සහ ගැඹුරු වචන ඔයා ගාව තියෙන්නත් ඕනේ. ඒ කියන්නේ එතෙන්ට හරියනම the most suitable words. You should have the most suitable word. වඩාත් උචිත වචනේ ඔයා එතෙන්ට දැම්මොත් ඔයාගේ පිළිතුර high level උපරිම තලයේ තියෙන පිළිතුරක් බවට පත් වෙනවා. ඒ නිසා අපි අද ඉඳලා මේ වචන සමූහය බැගින් ඔයාට වීඩියෝ වලින් හම්බෙනවා. ඔයා මේ වචන ටික අධ්‍යයනය කරන්න ඕනි. ඊළඟ කාරණේ මේ වචනයක් ලියන්නේ ඩික්ටේෂන් පාඩම් කරලා ලියනවට වඩා උචිත ක්‍රමය තමයි සිලබල් වලින් ලියන එක.
සිලබල් කියන්නේ වචනේ ශබ්ද වෙලා කැඩෙන තැන. ඒ නිසා මේක ඩික්ටේෂන් පාඩම් කරන්න එපා. ඒක පාඩම් කරලා ලියන්නේ නැහැ. ලියන්නේ අපි ශබ්ද වලින් හදලා. හැබැයි එතකොට ශබ්දය ඔයා ගාව හොඳට තියෙන්න ඕන. ඒ ශබ්දය කටපාඩම් තියෙන්න ඕන. හරිනේ? ඊළඟ අපි පටන් ගන්නවා. පළවෙනි වචනේ වැකේෂන්. වැකේෂන්. V A Y C A K T I O N. ඉංග්‍රීසි වල ඕනෑම තරක ෂන් શબ્දයක් දෙන්නේ T I O N කියන පදේ. වැ කියන්න V A වැ. K කියන්න C A. ඕන තරක ෂන් T I O N. ඕන තරක ෂන් T I O N වැකේෂන්. වැකේෂන්. එතකොට මේ වචනේ කැඩිලා තියෙනවා තුනකට. එකයි දෙකයි the last one තුනයි. එතකොට අපි කියනවා මේක සිලබල් තුනක වචනයක්. මේක සිලබල් තුනකින් අදිච්ච වචනයක්. මේ එකකට කියනවා එක සිලබල් එකක් කියලා. සිලබල් එකක්. ඕක තමයි හරි ක්‍රමේ ලෝකේ තියෙන. ඩික්ටේෂන් පාඩම් කරන ක්‍රමේ නෙමෙයි. අපි sounds වලින් තමයි words ලියන්නේ. You want to use the sounds, not the dictation. පැහැදිලි? Vacation. The ඉස්සරහා කඩේරක් තියෙනවා. There is a dotted line in front of all the words. You want to write there. ඔයා එතන ලියන්න ඕනේ සිංහල තේරුම් මේ words ටික. Vacation නිමාඩු කාලය. එතකොට එක්සෑම් එකේදී ටිකක් බහුලව අවශ්‍ය වෙන එකක්. Vacation නිමාඩු කාලය. School vacation පාසල් නිමාඩු. දැන් මම මෙතනදී විභාග උත්තරයකට මේක යෙදෙන හැටිත් එක්ක කතා කරන්නේ. කොහොමද මේ එක්සෑම් පේපර් එකට මේක යෙදෙන්නේ? This one occasion. ඒක occasion. ඒක ෂන් නෙමෙයි සන්. SION. occasion අවස්ථාව. occasion. occasion mean අවස්ථාව. එක්සෑම් එකේ අතිශය වැදගත්. කරුණාකරලා මේ අවස්ථාවට එන්න. Please come to this occasion. අවස්ථාව. Number 3. The තුන්වෙනි වර්ඩ් එකේ ඉඳන් try කරනවා අර trip කියන සංකල්පය ඇතුලේ. දැන් first word එකත් ඒකට අයිති. school vacation එකේදී තමයි අපි trip එක ගියේ. We went on a trip. Now it's during our school vacation. During කාල පරාසය ඇතුළතදී ගියේ school vacation. ඊළඟට මේ තුන්වෙනි වර්ඩ් එක ඉඳන් try කරන්න ඔය හැමදාම ලියන ට්‍රිප් එකක් ගැන කතා කරනකොට ලියන පොදු අනුරාධපුරයේ පොළොන්නරුව ඒ ටිකෙන් මිදිලා චුට්ටක් වෙන ලස්සන භාෂා ශෛලියක් පේපර් එක බලන කෙනාට දී ගන්න අපි ටිකක් වෙනස් පැත්තකට යනවා. Third one is harbor. H A H B O U R B. Harbor. Harbor. වරාය. harbor. Number 4 planetarium. planet කියලා ලියලා P L A N E T planet. ඒක ටේ කරන්න T A රියුම් planetarium. planetarium. planetarium ග්‍රහලෝකාගාරය. දැන් මම එතනදී අදහස් කරන්නේ මෙහෙම දෙයක්. මම ට්‍රිප් එක ලියනවා. ඒක වුණා දවස් දෙකක ට්‍රිප් එකක්. it was 2-day trip. පළවෙනි දවසේ අපි ගත කළා. නැත්නම් පළවෙනි දවසේ අපි සංචාරය කළේ කොළඹ නගරේ. The first day we visited Colombo city. දැන් කොළඹ බලපු දෙයක් දැකපු දෙයක් ඔයා කියන්නේ නැහැ. එතකොට දැන් අර හැමදාම ලියන පොදු ටිකට වඩා පුළුවන් අපිට ගන්න වෙනස් ටිකක්. අපි ඉස්සෙල්ලා බලන්න ගියා කොළඹ හාබර් එක. First we visited the Colombo harbor. හරි Colombo harbor. Next we visited the planetarium. අපි දෙවෙනියට ග්‍රහලෝකාගාරයේ සංචාරය කළා. ඒක වුණා මගේ පළවෙනි වතාව. It was my first time. මම ඊට කලින් ග්‍රහලෝකාගාරයේ සංචාරය කරලා තිබුණේ. Before that I had not visited the planetarium. Planet කියලා ලියලා P L A N E T planet. ඊට පස්සේ එක ටේ කරන්න T A රියම් planetarium. දැන් බලන්න එතකොට දැන් මේ කියන භාෂා ශෛලිය ඇතුලේ පොඩි වෙනසක් තියෙනවා දැන්. අර පොඩි වචනවල ලස්සනක් තියෙනවා දැන්. මේක භාෂාවක ප්‍රබල සංඝටකයක් තමයි මේ වචනේ. වචන ලස්සන වෙන තරමට මගේ උත්තරය හයි ලෙවල් උත්තරයක් වෙනවා. මගේ උත්තරේ ලස්සන උත්තරයක් වඩපත් වෙනවා. ඒ නිසා මේක හරිනම් grade 9 10 කියන අවස්ථා තුන ඇතුළේදී මේ classes තුන ඇතුළේදී ඔයා මේ සියල්ල ආවරණය කරන්න ඕනි. එතකොට තමයි ඔයාගේ පිළිතුරට ලකුණු උපරිමයට යන්න පුළුවන් වෙන්නේ ඔයාගේ උත්තරේ. Your diction is very deep. ඔයාගේ භාෂා විලාසය ශෛලිය හරි ලස්සනයි. නේද? භාෂා විලාසය ශෛලිය ලස්සන වෙනකොටනේ දැන් කවියෙක් ලස්සනට කවියක් ලියන්නේ. ගෙදර වචන පාවිච්චි කරලා දෛනික ජීවිතය තුළ කතා බහට ලක් වෙන වචන පාවිච්චි කරලා නෙමෙයි. එයා ගන්නවා ඊට වඩා ලස්සන වචන සෙට් එකක්. ඒ නිසා ඒක නිර්මාණය ලස්සන වෙනවා. Next one is National Museum. National Museum.
ජාතික කෞතුකාගාරය. කියන්නේ මේ මොනවද? මේ ඔයා කොළඹදී දැකපුවා මේ කියාගෙන යන්නේ. දැන් එතකොට යාගේ පිළිතුර ඇතුලේ වචන වැඩි වෙනවා. හරි. in the evening, හැන්දෑවේ we visited the National Museum. අපි සංචාරය කළා National Museum එක. ජාතික කෞතුකාගාරය සංචාරය කළා. Number 6, Old Dutch Hospital. Old පරණ Dutch Hospital. පරණ ලන්දේසි රෝහල. Old Dutch Hospital. එතකොට දැන් බලන්නකෝ ඒක හරි ස්වභාවිකයිනේ පුතේ. ඒ කොටස හරි ස්වභාවිකයි. ඇයි ස්වභාවික? ස්වභාවික ඇත්තටම කොළඹ එහෙම එකක් තියෙනවා. පාසල් දරුවෝ ගියාම නරඹන. එතකොට දැන් ඔයා මේ පිළිතුර කියවනකොට අහගෙන ඉන්න කාට ස්වභාවික ගතියක් ගන්නවා පිළිතුර ඇතුලේ. හරිද? Next one, number 7, 8, 9. 7, reach. Reach. R-E-A-C. Reach. මතක කියවෙන්නේ නැති ඒක. Reach. Reach. හරි ප්‍රබල verb එකක්. අපි දෙවනි දවසේ සීගිරියට ආවා. We came to සීගිරිය. හැබැයි ඒක එච්චර යෝග්‍ය නෑ එතෙන්ට. came කියන්නේ නිකන් ආවා. We reached to සීගිරිය. R-E-A-C. reach ළඟා වෙනවා. ළඟා වෙනවා. We reached to සීගිරිය. අපි සීගිරියට ළඟා වුණා. හරිද? අපි සීගිරියට ළඟා වුණා. එතකොට දැන් අර come came කියන එකෙන් එතන වෙනස් වෙන්න ඕනේ. එක්සෑම් එකේදී මේ ළඟා වුණා කියන්න came ගන්න එපා. come in එනවා. අපි සීගිරියට ආවා එතකොට. ඒක නෙමෙයි සුදුසුම වචනේ. reach. හිතන්නකෝ එකම පේපර් එක ඇතුලේ එකම ඔයාගේ උත්තරය ඇතුලේ එකම උත්තරය ඇතුලේ ඔයා දවස් දෙකක ට්‍රිප් එකක් ඔයා ලියාගෙන යන්නේ. එතකොට එයාට ඕන වෙනවා මේ ආවා කියන්න දෙකක්. ඔයාට ආවා කියන්න දෙතැනකදී ඕන වෙනවා. ඒ නිසා ඔයාට තව එකක් ගන්න පුළුවන්. අනික තමයි arrive. arrive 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 එක ළඟ ආර දෙකක් කියනවා. එකක් ඉවර වෙන ආරක. අනික arrive පටන් ගන්න. එතකොට exam paper එකේ එනම් ළඟා වුණා කියන්න came use කරන්න එපා. Don't use it. That's not the correct word. ඒක නෙමෙයි හරි වචනේ. අපි ළඟා වුණා. අපි සීගිරියට ළඟා වුණා. We reached to සීගිරිය. We arrived to සීගිරිය. Can you understand? Next one, leave. මේ ඒකේ අනිත් එක. දැන් අපි සීගිරියේ පිටත් වෙන්න ඕනේ. ඊළඟ තැනට to the next place. එතකොට පිටත් වුණා කියන්නේ went නෙමෙයි. went කියන්නේ ගියානේ. පිටත් වුණා L-E-A-V-E leave. There are 3 words according to Sinhala. හැර යනවා, දාලා යනවා, පිටත් වෙනවා. පාට මතක ඇති අපි පන්ති කාමරේ ඇතුළේදී මේවා බරපතලව කතා කරා. හැර යනවා, දාලා යනවා, පිටත් වෙනවා. leave. leave ගේ past form is left. That's an irregular verb. අවිධිමත් ක්‍රියාවක්. අපි පිටත් වුණා සීගිරියෙන්. We left from සීගිරිය. මිහිරි මතක ගොන්නක් එක්ක. with sweet memories. ඒක ලස්සන. with sweet memories. මිහිරි මතකයන් ගොන්නක් එක්ක. අපි සීගිරියෙන් පිටත් වුණා. අපි සීගිරියෙන් පිටත් වුණා. මිහිරි මතකයන් ගොන්නක් එක්ක. Can you understand? උතේ එතකොට දැන් මේ උත්තරේ ගැලපෙන්න ඕනේ, උත්තරේ ලියවෙන්න ඕනේ. අර භාෂා ශෛලිය පිළිබඳ අවධානයක් යොමු කරමින් ඔයා. ඔයා මේ භාෂා ශෛලිය පිළිබඳවත් ඔයා හිතන්න ඕනේ. ඒක හිතමින් තමයි මේක ලියන්න ඕනේ. Next one is long journey. දැන් මේක ලස්සන කතාවක් වගේනේ. ඒක වුණා දිගු සංචාරයක්. It was a long journey. එන long journey ලියන්න දිගු සංචාරය. එතකොට දැන් මේක උත්තරේ මුලට ගන්නත් පුළුවන්. අපි පිටත් වුණා පාසලේ 4:30ට පමණ. We left from school about 4:30. සහ and අපි ළඟා වුණා නුවරඑළියට දිගු සංචාරයකින් පස්සේ. We reached to නුවරඑළිය after a long journey. දැන් මේ අදහස මේ මම මේ කියාගෙන යන උත්තරය. After a long journey දිගු සංචාරයකින් පස්සේ අපි නුවරඑළියට ළඟා වුණා. අපි නුවරඑළිය ගත කළා පැය 3ක් විතර. We spent there about 3 hours. අපි නුවරඑළිය පිටත් වුණා. And left. Went නෙමෙයි. Don't use went. Left, leave, left.
එනිසා දැන් මේ කියන වචන ටික ඔයාගාව තිබිය යුතුමයි. you must have them. අගාව තියෙන්න ඕනේ words ටික මේ තියෙන මේක ඇතුලේ තියෙන. මේවත් එක තමයි ඔයාට එක්සෑම් එක ලියන්න වෙන්නේ. නේද? අර ක්‍රම තරම්ම ව්‍යාකරණ තරම්ම ඔයාට වචන වැදගත්. Without words it's difficult to write to exam. ඔයාට වචන නැති වුණොත් ලියන්න අමාරුයි ඒක. එතකොට ඔයාට ලියන්න වෙන අර සරල වචන ටිකකින් by using very simple words. එතකොට ඔයාට AB කියන ප්‍රතිඵල වලට යන්න වෙන්නේ නැහැ. නේද? එතකොට ලැන්ග්වේජ් එකට හම් වෙන ලකුණු අඩු වෙනවා ඔයාට. අපි එනවා ඊළඟ වචනට temple of truth. temple of truth. temple පන්සල truth. දළදා මාලිගාව. temple of truth. අපි වන්දනා කරා දළදා මාලිගාව. we worship the temple of truth in Kandy. Next one is sacred botry. SCCRED. sacred. sacred. B capital චූටි ඩෑෂ් එකක් ගාලා tree. ඒක ලියන්නේ එහෙම sacred botry. පූජනීය බෝගා. sacred mean පූජනීය. ඒවත් ශ්‍රීමා බෝධීන් වහන්සේ in අනුරාධපුර. ඊළඟට අපි ළඟා වුණා අනුරාධපුරයට. then we reached to අනුරාධපුර. අපි වන්දනාමාන කළා ශ්‍රීමා බෝධීන් වහන්සේ. we worship the sacred botry. අපි ශ්‍රීමා බෝධීන් වහන්සේ. next one is botanical garden. botanical උද්භිද උද්‍යානය. පෙරාදෙණිය botanical garden එක විසිට් කළා අපි උදේම. botanical garden. අපි දවල්ට කෑම ගත්තේ උදේට කෑම ගත්තේ අපි garden එක ඇතුලේ. we had our breakfast. we had our breakfast in the garden. in the garden or in පෙරාදෙණිය botanical garden. ඒක වුණා මුතුමත් දැකීමක්. it was a strange experience. ඒක ලස්සනට ගලපෙන්න ඕනේ. ඒක අමුතුමත් දැකීමක් වුණා. අපි photos ගත්තා. we took photographs. we took photos with my friends, with our friends. අපි අවිද්ද garden එක පුරාම we walked throughout the garden. next one is education. ඉතින් ඒ වචන ටික මම ගන්නේ වෙන අදහසකින්. ඒක මූලික අදහසක් වෙනවා. ඒක වුණා අධ්‍යාපනික චාරිකාවක්. ඒකත් එතකොට එක්තරා අදහසක් වෙනවා. education අධ්‍යාපනය. මේ ටියුට් එක මම හදනකොට මේ පොත ලියනකොට උපරිමයෙන් බලලා තියෙනවා මම වචනයක ඉතුරු ප්‍රභේදත් යොදන්න ඔයාට. නාමපදයේ ක්‍රියාපදයේ නාම විශේෂණයේ ක්‍රියා විශේෂණය. මේ උපරිමයක් ඔයාට ඕන වෙන ඒවා ලියන්න try කරනවා. next one is education අධ්‍යාපනය. educational trip අධ්‍යාපනික චාරිකාව. ඒක වුණා අධ්‍යාපනික චාරිකාව. it was an educational trip. එතකොට ඒක ලස්සන අදහසක් උත්තරේට. next coach. co කියන්නේ spelling CO. h කියන්නේ ch. මැදට කියවෙන්නේ නැති එකක්. coach. සමහර exams years වල අහනවා. සමහර අවුරුදු වල පුතේ ඍජුව කියලා තියෙනවා. ඔබ ගියේ කොහමද කියලා කියන්නේ. ඔයා කොහමද ගියේ? යාළුවට කියන්න ගිය හැටි ඔයා. how you went. කොහොමද ඔබ ගියේ ට්‍රිප් එක? එතකොට ආ ගියපු මාධ්‍ය ලියන්න ඕනේ. අපි ගියේ කෝච්චියෙන් බදුළු බණ්ඩාරවැල. we went by train. අපි නෝරෙලියට ගියේ අපේ කාර් එකේ by our car. අපි ඉස්කෝලේ බස් එකකින් ගියේ. දැන් එතකොට හැම එකටම අපි ලියනවට වඩා තව ලස්සන ක්‍රමයක් coach mean රථය. coach private coach. next word is ඊළඟ වචනේ පෞද්ගලික රථය. දැන් පාසලෙන් නෝන ට්‍රිප් එකක් ගන්න. we went there by our private coach. අපි අපේ ගෙදර වාහනේ ගියා අපි. ඒ වචන හරි ලස්සනයි. private coach ඔක්කොටම බස් කියනවට වඩා. next one is participate. participate. par කියන්නේ spelling PAR. දැන් වචන ටික participate. අපේ පාසලේ teacher අපේ ඉංග්‍රීසි ටීචර් සහභාගී වුණා මේ ට්‍රිප් එක සඳහා. par PAR TTI CCI PATE 1 2 3 4 සිලබල් 4ක වර්ඩ් එකක්. participate. සාමාන්‍යයෙන් මම කියන දෙයක් තමයි මේ වර්ඩ් එක නැතුව O level exam එකට යන්න එපා කියන. එච්චරට අත්‍යවශ්‍ය වර්ඩ් එකක්. participate සහභාගී වෙනවා. එතකොට මෙයාගේ noun එක
Number 21 participate සහභාගී වෙනවා 21 number 21 number 22 21 participation වෙන්න ඕනේ. There's a spelling mistake there. PARTICI PA වලට අවිලා TIO participation සහභාගීත්වය participate ගේ noun එක participate that's a verb participation that is the noun අපි දන්නවා වචනයකට තියෙනවා නාම පදයක් සහභාගී වෙනවා ඒක ක්‍රියාපදේ ක්‍රියාව එයාගේ නාම රූපකය සහභාගීත්වය විනාශ කරනවා ඒ ක්‍රියාව එයාගේ නාම රූපකය විනාශය තීරණය කරනවා decide එයාගේ නාම රූපකය තීරණය decision like that participation number 21 participation සහභාගීත්වය number 22 තෙමෙ 22 වල ඉඳලා හරි ලස්සන වචන ටිකක් ඔයාලට හම්බ වෙනවා තනිකර ට්‍රිප් වචන ඒ වචන ටික මේන්ලි ටාගට් වෙනවා සීගිරිය ශෛලමය බලකොටුවට හැබැයි එතන තියෙන සමහර වචන ඔයාට ඕනෑම තැනකට ගන්න පුළුවන් වචන තියෙනවා මේ ට්‍රිප් එකක් ගියනකොට about the trip එකක් ගැන ඔයා ලියනකොට when you are writing about the trip you can use them first one for එකයි trust එකයි fortress FOR4 TRESS tress fortress TRESS syllable දෙකයි fortress කියලා ලියනකොට ලියවෙනවා fortress බලකොටුව නිකම්ම අපි සීගිරිය බැලුවා කියලා ලියන්න එපා don't write like that අපි සීගිරිය බලකොටුව සංචාරය කළා we visited the සීගිරිය fortress හැබැයි මේ බලකොටුව ගලින් තලපු එකක් ඒ නිසා ගල් වලට කියනවා ROC rock කියලා rock එතකොට ඒක තව හැඩ කර හැකියි සීගිරිය rock fortress සීගිරිය ශෛලමය බලකොටුව අපි සංචාරය කළා next one is fresh course FRES fresh COCO FRES fresh COCO fresco syllable දෙකයි බිතු සිතුවම fresco එතකොට O වලින් ඉවර වෙන හින්දා ඒකට මම දැම්මොත් ES දාන්න වෙන්නේ frescos බිතු සිතුවම් අතිශය වැදගත් I saw the frescos the බිතු සිතුවම් තියෙන්නේ next word is inscriptions ශිලාලේඛන spelling is very easy ins INS crip CRIP ඕන තැනකෂන් TIO inscription තුනකටයි sound එක කැඩිලා තියෙන්නේ sound එක කැඩලා තියෙන තුනකට ඒතර inscription ශිලාලේඛන උතේ මට කියන්නකෝ බිතුසිතුවම් සහ ශිලාලේඛන ලංකාවේ ඔයාගේ ගමේ පන්සලෙත් තියෙනවා in your village temple in your temple ඒකෙත් ඔයාට දකින්න පුළුවන් you can see them එනිසා දැන් inscriptions and frescoes කියන වචන දෙක ඔයාට පුතේ ලොකු වපසරියක් ඇතුලේ ඔයාට යූස් කරන්න පුළුවන් එක්සෑම් එක ඇතුලේ අනුරාධපුරේ ගිය එකටත් ඔයාට යූස් කර හැකියි පොළොන්නරුවේදී ලියාගෙන යනකොටත් you can use them මම දැක්කා I saw the inscriptions and frescoes මොකද හැම පන්සලකම බිතුසිතුවම් සහ ශිලාලේඛන තියෙනවා නේද ඔයාට වෙන වෙන මාතෘකා රචනා ලියනකොට යූස් කර හැකියි නේද මිනිස්සු මේ ශිලාලේඛන සහ බිතුසිතුවම් විනාශ කරමින් ඉන්නවා නේ people are destroying these inscriptions and frescoes නමුත් අපි ඒවා අනාගත පරපුරට දායාද කළ යුතුයි නේ but we contribute them to our future generation that's our duty ඒක අපේ responsibility එකක් වගකීමක් නිසා මේ කියන වචන මේ words ඔයාලට ගන්න පුළුවන් තැන් බොහොමයි හැබැයි පුතේ ඔයා වචන නැතුව එක්සෑම් එකට ගියොත් ඔයාගේ උත්තරේ ඔයා කොච්චර ග්‍රැමර් වලින් එක්ස්පර්ට් කෙනෙක් වුණා ඔයා ව්‍යාකරණ වලින් හසල දනුමත් තියෙන you should have sound knowledge with grammar හැබැයි ඒකේ උපරිම ඵලය නෙලා ගන්න ඔයාට බෑ ඔයාට උපරිම ප්‍රතිඵලය ඒක ගන්න බෑ ඇයි ඔයාගේ හිතේ තියෙන අදහස ඔයාට දී ගන්න ඔයාට ව්‍යාකරණයට අමතරව ඕන වැදගත්ම ලස්සනම ප්‍රභවය ලස්සනම දේ ඔයා ගන්න නෑ you should have not them
ඔයා ගාව ඒවා නොතිබිය යුතුයි කියලා ඔයා හිතනවා නෑ ඒක වැරදි. you should have them. ඔයා ගාව තිබිය යුතුයි ඒවා. ඒ නිසා ව්‍යාකරණ තරම්ම words catch කරන්න try කරන්න ඕනේ. you want to try it. next word is mot, m-o-a-t. mo එකයි at එකයි මැදට කියවෙන්නේ නැති a එකක් mot. සීගිරිය වටේ තියෙනවා කාශ්‍යප රජතුමා විසින් හදපු අර සතුරන් එනකොට ඒ හතුරන් එන එක වළක්ව ගන්න කාශ්‍යප රජතුමා පාවිච්චි කරලා තිබුණා විවිධ උපක්‍රම techniques. කාශ්‍යප had used various techniques. විවිධ උපක්‍රම use කරලා තිබුණා. එකක් තමයි සීගිරිය fortress එක වටේ මේ බලකොටුව වටේ හදලා තිබුණා යා. මෙන්න මේව දියාගලක් තිබ්බ වටේට. ඔයා සීගිරිය යනකොට අර ටිකට් ගන්න කවුන්ටර් එක ගාවේ ඒ දියාගලෙන් තමයි පොඩි පාලමක් තියෙන ලස්සන. there is a beautiful bridge there over the moat. අන්න ඒ දියාගලට කියනවා moat එක කියලා. එතකොට දැන් මේ වචන හරි රෙයානේ දුර්ලභ වචනනේ. එතකොට දැන් මේ වචන දාලා ලියනකොට ඔයාගේ උත්තරය හරි ලස්සනයි. හරි ස්වභාවිකයි. your answer is very natural answer. ඇත්තටම ඔයාගේ පිළිතුර කියවන කෙනාට එයාට සීගිරිය හිතේ නැවෙන්න පටන් ගන්නවා. vivid imaginaries සජීවී සිතින් මවා ගැනීම එයාගේ සිතේ ඇති වෙනවා. එතකොට ඒ කියන්නේ ඔයාගේ උත්තරය අතිශය සාර්ථකයි කියන එක. next word is ruin, R-U-I-N. you know that. ruin mean නටමු. cave, C-A-V-E. 28 C-A-V number 28. cave කැටය. ruins and caves, C-A-V-E, cave. caves plural form. මම දැක්කා නටමුන් සහ කැටය. දැන් ඒ words දෙක උතේ ලංකාවේ බහුතරයක් historical places වලදී ancient places වලට use කරන්න පුළුවන්. මොකද ලංකාවේ හැම පන්සලකම හැම තැනකම නටමුන් කැටයම් මේවා තියෙනවා. නිසා these are very important words for you. සමනුලට අතිශයින් වැදගත් වචන සමූහයක්. next one locate, L-O-C-A-T, locate. අතිශය ප්‍රබල exam word එක. විභාග වචනයක්. locate. සීගිරිය පිහිටලා තියෙන්නේ. can you understand? අම්බක්ක දේවාලය පිහිටා තියෙන්නේ. අපේ ගම පිහිටා තියෙන්නේ. පිහිටා තියෙනවා locate. Anuradhapura is located. පිහිටලා තියෙන්නේ. The Gregory Lake at the Victoria Park is located in the middle of Nuwara city. Victoria Park එක පිහිටලා තියෙන්නේ නුවරඑළිය නගරයේ මැදයේ. අර පිහිටා තියෙනවා. කොච්චර ඕන වෙනවද එක්සෑම් එකේ වර්ඩ් එක පිහිටා තියෙනවා. locate. next one situate. ඒකටම සමාන තව verb එකක්. අවම අපිට අඩුම තරමේ තියෙන්න ඕන එක අදහසකට වචන දෙක තුනක්. situate, it's situated. C-to-8, E-A-T-E-A. C එකයි 2 එකයි 8 එකයි. syllable තුනයි. situate පිහිටා තියෙනවා. next one is lion mouth. lion සිංහ mouth කට සිංහ කට. දැන් මම ඒක අදහසක් එක්ක ඔයාට කියන්නේ. අපි අතුරුණා සිංහ කට තුලින් we entered to the fortress through the lion mouth. අපි අතුරුණා බලකොටුවට සිංහ කට තුලින් through the lion mouth. සිංහ කට තුලින්. it was my first time. මගේ පළවෙනි වතාව වුණා ඒක. next one rock chair. top of the rock. ගල උඩ තියෙනවා. අර ගලින් හදපු පුටුවක්. it called rock chair. ගල් පුටුව. දැන් මේ වැඩි වෙන්න උත්තරේට වචන. මම photos ගත්තා. I took photos on the rock chair. That's sitting on the rock chair. මේ rock chair එක උඩ ඉඳගෙන. නැත්නම් මම දැක්ක rock chair එක ගල මුදුනේදී. rock chair. ගල් පුටුව. Next one is water garden. තේ සීගිරිය යට තියෙනවා යටම කලාපය තුළ බිම්මට්ටමේදී. ඔයා දකිනවා ජල උද්‍යානයක්. water garden ජල උද්‍යානය. The meaning is ඒක මම ගන්න වෙන්නේ මේ අදහසෙන්. හරි අපි උදේට ආහාර ගත්තේ ජල උද්‍යානයේ ඉඳලා. We had our breakfast in the water garden. අර වතුර මල් යට තියෙන ඒ උද්‍යානය. ඒක පහු කරන්න යනකොට ඔයාට හම්බ වෙනවා ගෘහ උද්‍යානය. boulder garden.
බෞද්ධ ගාන, ගෘහ උද්‍යානය. අපිට අර බිල්ඩින්ග්ස් වල නටමුන් එක්ක ඔයාට හම්බෙන්නේ. බිල්ඩින්ග්ස් වල නටමුන් එක්ක හම්බෙන්නේ. නේද? අර ගල් වලින් බැඳපු හැමතරම තියෙනවා කාමරවල foundations only. පදනම විතරක් තියෙනවා. We call it බෞද්ධ garden, ගෘහ උද්‍යාන. දැන් බලන්න මේ වචන මාර ලස්සනයිනේ. දැන් හරි රයානේ මේවා දුර්ලභ වචනනේ. හැම කෙනෙක්ම නොලියන වචන. එතකොට දැන් මේ වචන දාලා ඔයා එක්සෑම් එකේ උත්තර ලියවෙනකොට නිකන් හිතන්න ඔයාගේ උත්තරේ කොච්චර ලස්සන වේද? නේද? හැමදාම ලියපර සරල සුදුබල words ටික නෙමෙයි. ඊට වඩා එහාට ගිහිල්ලා. Next one is ancient place and see ends කියලා ලියවෙන්නේ. Ancient place. ඒක උනා ඓතිහාසික ස්ථානය. It was an ancient place. Kingdom බලකොටුව. Kingdom. සීගිරිය කියන්නේ බලකොටුවක්. Sorry රාජධානිය. සීගිරිය කියන්නේ රාජධානියක්. සීගිරිය is a kingdom. සීගිරිය is a kingdom. රාජධානියක් ඒක. පොළොන්නරුව රාජධානිය. පොළොන්නරුව kingdom. Next one is famous. F-A-M-O-U-S famous. Famous. අති ප්‍රබල විභාග වචනයක්. Famous. Sigiriya is very famous place among the tourists. Tourists ලා අතරේ Sigiriya කියන්නේ ගොඩාක් ප්‍රසිද්ධ ස්ථානයක්. Famous place එකක්. These are the ideas. මේ පුතේ අදහස් මේ. දැන් මේ පොත කතා කරන්නේ මම එහෙම. මේ පොත ස්පෙෂලි වෙන්නේ ස්පෝකන් කෝස් එකක් කරන දරුවෙකුට නෙමෙයි. මේක මේ O level ටාගට් කරගෙන ලියවිච්ච එකක්. මේ කතා කරන්නේ O level exam එක සම්බන්ධව. ඒකට ඕන words ටික. Next one 38 well known හොඳින් දන්නා. ඒ කියන්නේ ජනප්‍රිය. Next one religion 39 religion. ආගම religion. මට ඕනුනේ religious කියන වචනේ. number 40 ආගමික religious. ඒ දෙකත් exam වචන දෙකක්. religion ආගම. religion ආගම. සමහරලාට එක්සෑම් එකේ බයෝඩේටාස් එහෙම දුන්නාම ඒ වල සමහරලාට මේක තියෙනවා religion ඉස්සරහින් ලියන්න. The religion is Buddhism. Next one is religious. ආයාගේ adjective එක ආගමික religious. ආගමික ස්ථාන ආගමික උත්සව religious festivals. religious ආගමික. පැහැදිලිද? එතකොට අපි අද දවසේ words 40ක් කතා කරා. වචන 40ක් ආව. We have covered 40 words. මේ වචන ඇතුලේ තිබුණා nouns, verbs, adjectives, adverbs මේ තිබ්බා. එතකොට මේ වචන ඔයා නිරන්තරයෙන් බලන්න. මේවා එකක්වත් ඩික්ටේෂන් පාඩම් නොකර සිලබල් වලින් ලියලියා, කටුකොළ වල ලියලියා ප්‍රැක්ටිස් කරන්න සවුන්ඩ්ස් වලින්. ඊට පස්සේ උත්තර වලට මේවා යොදන්න. අපි සෙකන්ඩ් වීඩියෝ ක්ලිප් එකේ 40 සිට 100 දක්වා ආවරණය කරනවා පළවෙනි වචන 100. Okay, that's right. එහෙනම් ඔයා මේ ටික බලන්න ලියන්න නැවත මේක බලන්න. Okay, bye.